ඔයාගේ මොබයිල් එකේ තියෙන ඉමේජ් අප්ලෝඩ් කරලා සල්ලි හොයන්නත් කැමතිද? ඔව්. කවුද කැමති නේද? ඉතින් thumbnail එකේ තිබුණ විදියටම කිසිම ඉන්වෙස්ට් එකක් නොකර ඔයාගේ මොබයිල් එකේ ගැලරි තියෙන ෆොටෝ අප්ලෝඩ් කරලා ඔයාටත් මුදල් උපයන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ කොහොමද මේ දේ කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ ගන්න කලින් මතක් කරන්න ඕනේ ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe button එක click කරලා bell icon එකත් එක්කලා තියාගන්න. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝට ගිහින්ම බලමු. ඉතින් මේකට අපි කරන්නේ Shutterstock contributor කියන platform එක කරා. ඉතින් ඔයාලට පුළුවන් මම comment section එකේ දාලා තියෙන link එකෙන් හරි එහෙම නැත්නම් Play Store එකෙන් ඔයාලට පුළුවන් මේ app එක ඔයාගේ mobile එකට download කරගන්න. Shutterstock contributor කියලා Play Store එකේ search කරලා ඒක download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ desktop එකකින් PC එකකින් එහෙම නැත්නම් mobile එකකින් උනත් web browser එකේ Shutterstock contributor කියලා search කරලා ඔයාලට මේ platform එකට යන්න පුළුවන්. ඉතින් ඔයා මුලින්ම account එකක් නැතුව කෙලින්ම මේ site එකට log වුණොත් මේ වගේ තමයි පෙන්නන්නේ. ඉතින් අපි sign up දීලා අපේ account එකක් මේ site එක හදා ගන්නවා. ඉතින් අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. ඉතින් මෙතෙන්දී ඔයාගේ full name එක ඔයාගේම display name එක කියන්නේ ඔයාගේ profile එකේ display වෙන name එකක් මේකට වෙන කවුරුත් දාපු නැති name එකක් දෙන්න ඕනේ. ඒක ඔයා type කරලා බලන්න ඊට කලින් මේ නම පාවිච්චි කරලා තියෙනවද කියලා. එතෙන්ට display name එකක් දෙන්න. ඊට පස්සේ ඔයාගේ email එකක් සහ strong password එකක්. ඉතින් මේ ටික දීලා I'm certified that I'm 18 or older 18 වැඩි වෙන්න ඕන කියලා මේක දුන්න. එතන ටික් එක දාගෙන get started click කරන්න. ඉතින් next step එක විදිහට අපිට කරන්න තියෙනවා ඔයා අතෙන්ට log account එක හදලා දුන්න email එක verify කරන්න තියෙනවා. ඉතින් ඔයාලට දැන් ඔයා දුන්න email එකට ඒගොල්ලෝ email එකක් send කරලා තිනවා. ඒකෙන් ඔයාලට verify කරන්න තමයි තියෙන්නේ. Gmail box එකට ගිහිල්ලා ඒගොල්ලෝ යපු email එකෙන් account එක verify කරන්න තමයි තියෙන්නේ. ඉතින් email එකත් verify කරගත්තට පස්සේ අවසාන වශයෙන් අපෙන් තව විස්තර ටිකක් අහනවා. මුලින් අහනවා අපේ country එක රට. ඊට පස්සේ ඔයාගේ address එක දෙන්න තියෙනවා. ඊට පස්සේ city එක, ඊට පස්සේ state points එක කියන්නේ ඔයාගේ පළාත දෙන්න තියෙනවා. ඊට පස්සේ zip code එක දෙනවා. මේ ගොඩක් අය zip code එක කියන්නේ මොකක්ද කියලා දන්නේ නැති අය ඉන්නවා. ඉතින් මේක ඔයාට පුළුවන් ඔයා ඉන්න ප්‍රදේශය දැන් මම ගත්තොත් මාතර ඔයා කොහෙද? ඒතර ඒ ප්‍රදේශෙත් එක්ක Google එකේ සර්ච් කරාට පස්සේ ඔයාලා Google එකෙන් ඔය zip code එක කියන එක ගන්න පුළුවන්. ඒසියෙන්ම ඊට පස්සේ ඔයාගේ phone number එකක් දෙන්න තියෙනවා. වැඩ කරන phone number එකක් දෙන්න. ඉතින් ওই ටික පුරවගෙන පස්සේ මෙතන ටික් එක දාගෙන continue දෙන්න තියෙන්නේ. ඉතින් ඔන්න අපි අපේ account එක සාර්ථක විදියට හදාගෙන හරි. ඉතින් ඔයාලට පේනවා මේ තියෙන මම app එකෙන් log වුණාට පස්සේ වෙන interface එක තමයි මේ තියෙන්නේ. ඔයා web එකකින් web browser එකකින් ගියා නම් ඊට ටිකක් වෙනස් වෙනවා. හැබැයි ඔයාගේ account එක create කරන්න තියෙන අර විදිහටම තමයි. ඔයාටත් දැන් ප්‍රශ්නයක් ඇති අය නිකන් මේ අපි මේ site එකට upload කරන image එකක් කවුරුත් සල්ලි දීලා download කරන්නේ. එහෙම download කරන image වලට අය අපිට ගේමක් කරන්න කියලා. ඉතින් ඒකට දෙන උත්තරේ තමයි දැන් ඔයා අපිට YouTube content creator කෙනෙක් කියලා. ඉතින් YouTube content creator කෙනෙක් නම් ඔයා දන්නවා ඔයාලට කොහෙන්වත් ඒ කියන්නේ Google එකෙන් image එකක් video එකක් නිකම්ම download කරලා ඒවයින් video හදලා එහෙම දාන්න බෑ. මොකද ඔයාලට copyright වදිනවා. එතකොට ඒකට තියෙන විසඳුමක් විදිහට මෙයාගේ site එකකින් ඔයාලට පුළුවන් යම් කිසි ගාණක් ගෙවලා image එකක් එහෙම නැත්නම් video එකක් buy කරලා ඒක ඒවයින් ඔයාගේ වීඩියෝ හදන්න පුළුවන්. එතකොට ඔයාලට copyright වදින්නේ නැහැ. ඉතින් මේ නිසා තමයි මෙයාගේ site වලින් ඔයාගේ image නැත්නම් වීඩියෝ download කරන්න කට්ටිය. එතකොට ඒ download වලට මේ site එක ආය කරනවා මුදල. අන්නේ මුදලෙන් කොටසක් තමයි ඔයාලට මේගොල්ලෝ මේ site එක අරහා ඒගොල්ලෝ ගේමක් කරන්නේ. ඉතින් අන්න එහෙම තමයි අපි upload කරන image වලට මේ site එකෙන් අපිට ගේමක් හම්බෙන්නේ. හරි දැන් අපි බලමු කොහොමද මේ site එකට ඔයාගේ image එකක් upload කරන්නද. ඉතින් ඒක ඔයාලට resume කරන්න පුළුවන්. එන්න මෙතන start here click කරලා මෙතනින් ඔයාලට පුළුවන් direct camera එකකින් image එකක් capture කරලා upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් gallery එකේ තියෙන photo එකක් upload කරන්න පුළුවන්. අපි බලමු gallery එකේ තියෙන නිකන් photo එකක් upload කරලා. ඉතින් මට පේනවා මම තෝරගත්ත photo එක upload වෙනවා. upload finish වුණාට පස්සේ අපිට පුරවගන්න ටිකක් තියෙනවා. මේ image එක ගැන විස්තර කරන්න ඕනේ. ඉතින් අපි watch එකක් නේ. ඉතින් watch මේ ඔයා ගත්ත image එක ගැන විස්තරයක් තමයි මෙතන දාන්න ඕනේ. මෙතන වචන 5කට වඩා වැඩි වෙන්න ඕනේ.
පිටියක් පුරෝගමු මේක හරිට කරනවා මේ නිකං ඔයාට පෙන්න්න ඕන සතයි මේ ඉදිර ටයිප් කරන ති මේක හරිට ඔයාගේ ඉමේජ් එක ඩිස්ක්‍රයිබ් වෙන විදිට ඩිස්ක්‍රිප්ෂන් එකක් තෝර ගන්න නිකං මේ විදිර ට පෙන්න්න ඕන නිසා ටයිප් කරගන්නවා පස්ස මෙතර කීවර්ඩ්ස් ටිකක් තියෙනවා ගැන YouTube වීඩියෝල ටැග් වගේ මේ කීවර්ඩ් හරිට දැම්මන් තමයි සර්ච් කරට පස්සේ බයි කරන්න ඉමේජ් බයි කරන්න ගෙනෙක් සර්ච් කරට පස්සේ එයාට සර්ච් වෙන්නේ මේකින්ටයක් ඔන්න මම තෝරගන්නවා මේකට ටයිප් කළ දාන්නත් පුළුවන් මේ විදිහ අතන තිනම තෝරන්න ඕන්න ටයිප් කළ දාන්න පුළුවන් තනත් ඔයාට කීවර්ඩ් අවම 7ක් දාන්න ඕනේ ඊපස්සේ කැටගරි එකක් තෝරන්න තියෙනවා කැටගරි දෙකක් තෝරන්න ඕනේ මෙතන වලට තියෙන කැටගරි ගොඩක් තියෙනවා ඉතින් අපි තෝරමු බලන්න beauty fashion මාකරිය දෙකක් තෝරන්න ඊට පස්සේ මෙතනිනුත් ඔයාලගේ ඉමේජ් එක ගැලපෙන දැන් අපි ඩිස්ක්‍රිප්ෂන් එකක් දාගත්ත කීවර්ඩ් එකක් දාගත්ත කැටගරි දෙකක් දාගත්තා පස්සේ මෙතනින් ඇඩිෂනල් ඉන්ෆෝ යටස එඩිටෝරියල් ඉලස්ට්‍රේෂන් එකක්ද එඩිටෝරියල්ද මේජර් කන්ටෙන්ට් ඒක අනිවාර්යනේ ඔතනින් තෝරන එක ඔයාගේ ඉමේජ් එක අදාළ විදිහට ඒක ෆිල් කරන්න ඊට පස්සේ සබ්මිට් ක්ලික් කරන්න තියෙන්නේ හරි සබ්මිෂන් සක්සස්ෆුල් කියලා වැටුණා ඉතින් දැන් තියෙන්නේ පෙන්ඩිං ඒ කියන්නේ මෙයාලා මේ ඉමේජ් එක අපි අප්ලෝඩ් කරපු එක එයාලගේ ක්වොලිටිස් වලට හරියට තියෙනවද කියලා බලලා ඒගොල්ලෝ රිවිව් කරනවා සාමාන්‍යයෙන් මේගොල්ලෝ කියනවා your painting item will be reviewed within 5 days we will let you know when they have been reviewed දවස් 5ක් ඇතුළත ඒගොල්ලෝ මේක රිවිව් කරලා කියනවා කියලා කියනවා සාමාන්‍යයෙන් දවස් 2ක් 3ක් වගේ ඇතුළත මේගොල්ලෝ මේක රිවිව් කරනවා ඉතින් රිවිව් කරලා ඒගොල්ලෝ ඒක අප්‍රූව් කරනවා එහෙම නැත්නම් ඔයාගේ ෆොටෝ එක ඒගොල්ලොන්ගේ ක්වොලිටිස් වලට අදාළ නැත්නම් ඒගොල්ලෝ රිජෙක්ට් කරනවා ඉතින් ඒ නිසා ඔයාලා මේක පරිස්සම් වෙන්න ඕනේ හරියට ෆොටෝ අප්ලෝඩ් කරන එක නිකන් ඔය ගැලරි තියෙන හැම ෆොටෝ එකම මේකට අප්ලෝඩ් කරලා එහෙම කවුරු හරි ඩවුන්ලෝඩ් කරලා කියලා හිතන්න බෑ ඉතින් නිසා ඔයා මේ කරන වැඩේ හරියට කරන්න ඕනේ ඉතින් ඔයා ෆොටෝ එකක් ගන්න නම් කොහොමත් ඔයාට මේ වැඩේ ගොඩක් සෙට් වෙන වැඩක් ඉතින් ලස්සන ෆොටෝ කටි ඩවුන්ලෝඩ් කරලා කියලා හිතන ෆොටෝ ඩවුන්ලෝඩ් කැප්චර් කරලා ඔයාට පුළුවන් ඉතින් මේ සයිට් එකට අප්ලෝඩ් කරන්න ඉදිර ඔයා දාන කන්ටෙන්ට් කවුරු හරි ඩවුන්ලෝඩ් කරොත් ඔයාට පේනවා එතන unpaid earnings කියලා එතන ඩවුන්ලෝඩ් බින්දුව කියලා තියෙනවා ආගෙම අපේ කරන්ට් බැලන්ස් එක තියෙනවා ඉතින් මෙතන ඩවුන්ලෝඩ් ගානට තමයි ඒගොල්ලෝ අපිට ගානක් ගෙවන්නේ ඉතින් ඔයා දාන ඉමේජ් එක කවුරු හරි ඩවුන්ලෝඩ් කරොත් ඒවට ගානක් අපිට මේ සයිට් එක කරා ලේසියෙන්ම අපිට ගන්න පුළුවන් ඉතින් අද වීඩියෝෙන් අපි කතා කරා කොහොමද මේ Shutterstock කියන platform එක හරහා ඔයාගේ image upload කරලා ආදායමක් උපයන්නේ කියලා. ඉතින් මොකක් හරි වීඩියෝ සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment section එකේ දාන්න අමතක කරන්න එපා. ඊට like කරලා යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙනකම් අදට අපි සමගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.